අයිබෝවන් ඔයාව අපේ YouTube channel එකට බොහොමත්ම ආදරෙන් පිළිගන්නවා. අද අපි ඉතාමත්ම පහසු ක්‍රමයකට රසට ෆ්‍රෙන්ච් ටෝස්ට් හදන හැටි කියන්නයි යන්නේ. එහෙනම් අපි බලමු ඒක කොහොමද හදාගන්නේ කියලා. ඒකට මුලින්ම මම මේ වගේ පිගානක් අරගෙන ඒකට බිත්තරයක් කඩලා දාගන්නවා. දාගෙන ඉවර වෙලා ඒකටම බටර් මේස හැන්දකුත් මම එකතු කරගන්නවා. ඊට පස්සේ මේකට අපි ෆ්‍රෙෂ් මිල්ක් කෝපයකුත් මේ විදිහට එකතු කරගන්න ඕනේ. හරි, දැන් අපි මේ දාගත්ත ඔක්කොම ටික හොඳට මිශ්‍ර වෙන විදිහට හැන්දකින් කලවම් කරගමු. මේ විදිහට කලවම් කරගනිද්දී කිරි එකත් එක්ක බිත්තරේ හොඳටම මිශ්‍ර වුණත් බටර් ටික දිය නොවි කෑලි කෑලි හිටින්න පුළුවන්. නමුත් ඒක එච්චර ප්‍රශ්නයක් නෙවෙයි. මේ ටික හොඳට කලවම් කරගෙන ඉවර වුණාට පස්සේ ඒකට මම සීනි මේස හැඳ දෙකකුත් එකතු කරගන්නවා. ඊළඟට මේකටම මම කුරුඳු කුඩු ටිකකුයි වැනිලා මේස හැඳකුයි දාගන්නවා. දාගෙන ඉවර වෙලා ආයෙත් මේ ඔක්කොම ටික හොඳට මිශ්‍ර වෙන්න කලවම් කරගමු. හරි, මේ වෙනකොට සීනි ටිකත් හොඳට දිය වෙලා ඔක්කොම ටික හොඳට මිශ්‍ර වෙලා තියෙන්නේ. දැන් මම ටිකකට මේක පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ අපි මේ විදිහට පෑන් එකක් ලිපේ තියලා ලිපේ ගින්දර අඩුවෙන්ම තියාගෙන ඒකට ටිකක් රත් වෙන්න දෙන්න ඕනේ. ඒක ටිකක් රත් වෙනකන් සෑන්ඩ්විච් පාන් පෙත්තක් අරගෙන ඒක අපි හදාගත්ත මිශ්‍රණයට දාලා මේ විදිහට පොඟව ගන්න. පොඟවගෙන ඉවර වෙලා අපි මේ පාන් පෙත්ත පෑන් එකකින් තියාගමු. දැන් මේ විදිහට පාන් පෙත්තට විනාඩි 2ක් විතර පෑන් එකේ තියෙන්න දෙන්න. මේක ටික ටික රත් වෙනකොට පාන් පෙත්තේ ඇලිලා තියෙන බටර් ටිකක් දිය වෙලා පාන් පෙත්තට අල්ල ගන්නවා. විනාඩි 2ක් විතර මේ පැත්තට තියෙන්න දීලා අපි මේක අනෙක් පැත්ත හරව ගමු. පාන් පෙත්ත කිරි වලින් පෙඟිලා තියෙන නිසා ඒ වැඩේ බොහොම පරිස්සමට කරගන්න ඕනේ. ඒ පැත්තත් විනාඩි 2ක් විතර තියාගෙන අපි මේක පෑන් එකෙන් අයින් කරගමු. අයින් කරගෙන ඉවර වෙලා තවත් සෑන්ඩ්විච් පාන් පෙත්තක් මම කිරි මිශ්‍රණයෙන් හොඳට පොඟවගෙන ඒකත් පෑන් එකෙන් තියාගෙන ඒකටත් හොඳට ටෝස්ට් වෙන්න දෙනවා. මේ ක්‍රමයට ඔයාලට බොහොමත්ම ඉක්මනින් ෆ්‍රෙන්ච් ටෝස්ට් හදාගන්න ලේසියි. අපි මීට කලින් තවත් වෙනස් ක්‍රමයකට ෆ්‍රෙන්ච් ටෝස්ට් හදාගන්න වීඩියෝ එකකුත් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒකත් බලලා ඒ ක්‍රමයටත් හදලා බලන්න. යටපැත්ත හොඳට ටෝස්ට් වුණාට පස්සේ පාන් පෙත්ත අනිත් පැත්ත හරවගෙන ඒ පැත්තටත් හොඳට ටෝස්ට් වෙන්න දෙන්න. විනාඩි 2ක් විතර ගියාම අපි ඒ පාන් පෙත්තත් අයින් කරගමු. ඊට පස්සේ මම ටෝස්ට් කරගත්ත ඔක්කොම පාන් පෙති ටික මේ විදිහට කපා ගන්නවා. මේ තියෙන්නේ මේ විදිහට අපි පහසුවෙන්ම හදාගත්ත රසම රස ෆ්‍රෙන්ච් ටෝස්ට්. බලන්න යාළුවනේ, ඒ ටික අපි කොච්චර ලස්සනට කොච්චර ඉක්මනට හදාගෙන තියෙනවද කියලා දැක්කහමත් ගන්න ආස හිතෙනව නේද? ඔයාලත් එහෙනම් ගෙදරදී මේ විදිහට ෆ්‍රෙන්ච් ටෝස්ට් හදලා රස අපිටත් කියන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාලගේ වටිනා අදහස් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒවා තමයි අපිව දිරිමත් කරන්නේ. එහෙනම් තවත් මෙවැනි රසබර වීඩියෝ එකකින් හමු වෙනකන් ගිහින් යන්නම්.